Hello, welcome back to Booktopia lessons. I am going to explain the fifth stanza of the poem I Know Why the Caged Bird Sings by Maya Angelou in this video. Let's move to the fifth stanza. But a caged bird stands on the grave of dreams. Then fourth stanza එකේ free bird ගැනනේ picture එකක් create කරේ දැන් ආයේ caged bird ගැන කියනවා. Caged bird stands. Stands indicate the immovable or stationary nature of the caged bird. දැන් අපි දන්නවා caged bird ගේ පියාපත් සිඳලා දාලා කකුල් ගැට ගහලා move වෙන්න බෑ චලනය වෙන්න බෑ නිසා දැන් bird කෙනෙක් we know that the birds fly. එතන stands කියන එකෙන් indicate කරන්නේ චලනය වෙන්න බැරි හැකියාවක් මෙතන චලනය වෙන්න බෑ කියන එක. එක තැනක හිටගෙන ඉන්නවා නොසෙල්ලි. On the grave of dreams. කොහෙද මෙයා ඉන්නේ? On the grave of dreams. Grave of dreams is a beautiful metaphor or also it's a symbol. Symbol for unfulfilled dead inspirations or dreams. දැනටමත් මියගිය සිහිනවලට නැත්තම් ළඟා කරගන්න බැරි වුණ සාර්ථක කරගන්න බැරි වෙච්ච බලාපොරොත්තු සිහින කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. grave එක කියලා කියන්නේ it's a place where dead bodies are buried. නේද? මියගිය අය මිහිදන් කරන තැනක්නේ සොහොනක්නේ. ඉතින් සොහොන කිව්වහම එන්නෙම death කියන image එකනේ මරණය කියන අදහසනේ. So the caged birds' dreams are crushed. So they are no longer achievable. කියන්නේ ඉදිරියේදීවත් මේගොල්ලන්ට මේගොල්ලන්ගේ බලාපොරොත්තු සිහින achieve කරගන්න fulfill කරගන්න පුළුවන් මේ කියන එක hope එකක් නැහැ මෙතන. ඒක තමයි why because of the confinement. හිර කරලානේ ඉන්නේ නිදහස නැහැ නිසා මේ කිසිම දෙයක් ළඟා කරගන්න හැකියාවක් නැහැ. Next line, his shadow shouts on a nightmare scream. දැන් මෙතන මේ shadow එකක් කියලා කියන්නේ අපි දන්නවා usually in literature it indicates hidden fear. කෙනෙක්ගේ සැඟවිලා තියෙන මොන හරි බය දේවල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කෙනෙක්ගේ අභ්‍යන්තරයේ මොන හරි ඒගොල්ලෝ දෙයක් නිසා දුක් විඳිනවා නම් අන්න ඒ වගේ දේවල් තමයි මේ shadow කියන එකෙන් indicate කරන්නේ literature වලදී. එතකොට මෙතන his shadow made caged bird ගේ inner fears or suppressed emotions තමයි indicate කරන්නේ. මෙයා හිර කරගෙන ඉන්න මෙයාගේ හැඟීම් frustration, anger, disappointment, fury මේ හැමදේම මෙයා හිර කරගෙන තද කරන මොකද ඒව රිලීස් කරන්න ඒගොල්ලන්ට අවස්ථාවක් නැහැ. එහෙම කරොත් එක තවත් දරුණු වෙන්න පුළුවන් නිසා. ඉතින් his shadow shouts. මෙතන shadow කියන එක personify කරලා තියෙනවා. Shouts on a nightmare scream. දැන් nightmare is a terrifying dream. බොහොම බය හිතන භයානක හීනයක්නේ. අපි භයානක හීන දකින්නේ මොනවා හරි trauma එකකට අපි මුහුණ දුන්නොත් නේද? ඒ වගේ දෙයකට පස්සේ අපි භයානක හීන දකින්න ඉඩ තියෙනවා. ඉතින් මෙතන මේ කියන්නේ nightmare scream එකෙන් caged bird කොච්චර කොපමණ දුක් විඳිනවද කියන එක තමයි මෙන්න මේකෙන් කියන්නේ his shadow shouts on a nightmare scream. ඉතින් මේ line එකේ තියෙන technique එකක් තමයි personification ගන්න පුළුවන්. ඒ ඇරුණාම visual imagery ගන්න පුළුවන්. ඉතින් මේ මේ line එකෙන් caged bird ගේ internal struggle එක තමයි පැහැදිලි කරන්නේ. අභ්‍යන්තරයා කොහොම මානසිකව කොච්චර struggle එකක පීඩනයකට මෙයා ලක් වෙලා ඉන්නවද කියන එක මෙන්න මේ line එකෙන් ලස්සනට විස්තර කරනවා. his shadow shouts on a nightmare scream. So I explained the first 5 stanzas of the poem I Know Why the Caged Bird Sings by Maya Angelou. මේ poem එකේ මුල stanzas පහම මම explain කරා. 6th stanza එක 3rd stanza එක repeat වීමක් තියෙන්නේ. ඉතින් ඒක නැවත explain කරන්න ඕන නැහැ. We know the poets repeat verses to emphasize. ඒකේ තියෙන message එක නැත්නම් theme එකක් අවධාරණය කරන්න ඕන නම් ඒක repeat කරනවා. ඉතින් මෙතන ඒ දේ තමයි write කරලා තියෙන්නේ. 3rd stanza එක repeat කරලා තිනවා 6 වෙනි stanza එකේ. ඉතින් මම හිතනවා දුවල පුතාලට I Know Why the Caged Bird කියන poem එකේ තේරුම
හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා ඒකේ වචනාර්ථය වගේම literary meaning, surface meaning වගේම quantitative meaning, hidden meaning එක මොකක්ද කියලා ව්‍යංගාර්ථය මොකක්ද මේ images දෙක අරගෙන writer කියන්න metaphors දෙකෙන් writer කියන්න උත්සාහ කරන්න කියලා දුවලා පුතාලට හොඳටම අවබෝධ වෙන්න ඇති. ඉතින් poem එකේ themes techniques කතා කරන්නේ නැහැ මම මේකෙදී. ඒක බලන්න දුවලා පුතාලා යන්න අර මම in-depth analysis එකක් කරලා දාලා තියෙනවානේ මගේ channel එකේ. ඒක refer කරන්න කියලා ඉල්ලීමක් කරනවා. So I'll see you soon in my next video. Please stay tuned.